ඒක තමන් බූරුව ඇවිත් උසේ කලින් ඉන්ෂුරන්ස් තියනවද කියලා ඊ ගන්න බෑ. මලේ මොනවද තමුසෙලා ගාව බොන්න තියෙන්නේ? මට ඕන මල්ලේ නිකන් අර පිච්චිලා යන සීන් එකට මට දැවෙන්න ඕන මල්ලේ. අර නිකන් අර මේ වගේ නිය පිටින් මල්ලේ අර පූසක් අර බඩවැල් පිටින් හුර සරාලය කඩන් යනවා වගේ මල්ලේ මට දැවෙන්න ඕන මල්ලේ. මොනවද තියෙන්නේ ඔයාලා ගාව රස්නෙට බොන්න? සෙට වුණේ රස්නට එකක් නේ. ඉතින් අපි ගාව තියෙන සේ 92 ඔක්ටේන් තියෙන 95 ඔක්ටේන් තියෙන. එතනින් ගියාම බොරසල් තියෙන ඩීසල් තියෙනවා. ආ ඊට අමතරව සර් ආ කියන්නේ සර් අපි ගාව සැනිටයිසර් තියෙන. ආ තමුසේ ජෝක් එකට ගත්තා? ජෝක් තියාගන්න මාත් එක්ක හරිද? තෝනයක වීලු කරන්නේ මාත් එක්ක පුත්තලම් බූරුව. පුත්තලම් බූරුවා? නෑ දැනගන්නේ. නෑ නෑ සර්. මගේ යාළුවෙක් හිටියේ අපි කොල්ලට කියන්නේ පුත්තලම් බූරුවා කියලා. යාළුවන්ට හරි හරි නම් නේ බං තියෙන්නේ. ඈ? කමක් නෑ කොහොම හරි මට කොෆියක් දෙනවා. එක්ස්ට්‍රා හොට් හරි. මල්ලේ එක්ස්ට්‍රා හොට් කියන්නේ extra hot. Okay? Extra hot coffee එකක්. දෙන්නම්. මේක තියෙන්නේ කෝපි දෙන්න තමයි. කෝපි දෙන්නම් සර් ඔයාට. A few moments later. ඒ මේක රස්නේ නෑ ඔයි. එක්ස්ට්‍රා හොට් තේරෙන්නේ නැද්ද මල්ලේ? මේක එක්ස්ට්‍රා හොට් කිව්වම එක්ස්ට්‍රා හොට් හදන ඔය බලන්න ඔය කටේ තියන්න වැල් වතුර වගේ. ඒ එක්ස්ට්‍රා හොට් තේරෙන්නේ නැද්ද උඹට? මොකද්ද බං අයියෝ කතා එකපාරක් තේරෙන්නේ නැද්ද කිව්වට පස්සේ? මේක රස්නේ හදනවා ඔය. යන්න සර් මං හදලා ඔයාට ගෙනල්ලා දෙන්නම් එක්ස්ට්‍රා හොට්. ගිනි ගොඩක් වෙමි. සර් මේ මං නිකන් අහන්නේ. ඔයාට ලයිෆ් ඉන්ෂුරන්ස් මොන හරි තියෙනවද? අනවශ්‍ය ප්‍රශ්න නේ ඔය යන්නේ කොෆි එක හැදුවා නම් යන ඔය යන්න. නෑ නෑ බොන්න බිව්වම තේරෙයි. බීලා බයි. මල්ලේ හරි හරි අරගත්තා හරි. මට.